from Colombo with Mahesh Sananayaka. ಶಾಸ್ತ್ರೀಯ ಕವಿ ಮಡತಿಬುನು ರಜಕ್ ಶಾಸ್ತ್ರೀಯ ಕವಿ ಮಡತಿಬುನು ರಟಕ್ ಅವರುದು ತುನಕಟ ನೋಡು ಕಾಲಯಕ್ ತುಲದಿ ವಿನಾಶವಿ ಸಮಸ್ತ ರಟವೆಸಿಯನ್ ದುಃಖಿಂದಿನ ವಕವಾನುವ ಶ್ರೀಲಂಕಾವ ದಿಹ ಹೆಮೋಮ ಅನುಕಂಪಾವೆ ವಿಕ್ಷಿಪ್ತವ ಬಲಾಂಗಿನ ಅವಸ್ಥಾವ ಫ್ರಮ್ ಕಲಂಬೋ ಕೊಲಂಬ ಸಿಟ ಲೋಕೇಟಮ ಅಪೇ ಕಥಾವ ಕೊರೋನಾ ಉದುರ ಲಂಕಾವಟ ಫೆಮಿನೀಮಟ ಪೆರ ಲಂಕಾವ ಪಿಲಿಬಂದ ಇತಾ ಸುಭವಾದಿ ಅನಾವ್ಯಕಿ ಫಲವುನ ನಾವು ಜನಾಧಿಪತಿ ವರೆಗೂ ಪತ್ತು ನೋದಿದಾಸ್ ದಹನಮೇ ನವೆಂಬರ್ ಮಾಸೆ ಗೋಟಾಬೆ ರಾಜಪಕ್ಷ ಮಹಾತ್ಮ್ಯ ಕೊರೋನಾ ವ್ಯಸ್ನೇನ್ ಮುಳು ಲೋಕೆ ಮೇ ಗಿಲಗಣ್ಣ ಲಂಕಾವತ್ ಮೇ ಕಾರಣೇಟ ಮೂಣ ದಿನ ಕೊರೋನಾ ಸಟನೇನ್ ಲೋಕೆ ಜಯಗದ್ ಲಂಕಾವ ಜಯಗನ್ನ ಕೊಟ ಖಾಟವತ್ ನುದನನು ನತ್ನಂ ದನುನತ್ ನೊಬಲವು ಪ್ರಶ್ನ ಗಣನಾವ ಕಟತುಲ ನಿರ್ಮಾಣ ವೆನವ ಈ ಪ್ರತಿಫಲಯಕ್ ಲೆಸ ಮೇವನ ಮಿಟ ಶ್ರೀಲಾಂಕಿಕನ್ ಇತಾಮ ಖೇದನೆ ತತ್ವಕಟ ಮೂಣ ದಿಲ ಸಿಕ್ಕನು ಫ್ರಮ್ ಕಲಂಬೋ ತುಲಿನ ಅಪಿ ಉತ್ಸಾಹ ಕರನ್ನೆ ಅಪಿ ಕಥಾವ ಲೋಕೇಟ್ ಬಹುವ ಸಾಧಾರಣ ವಿಧಿಯಟ ಇದ್ರಿಪತ್ ಕರನ್ನಟ ಅದ ಮಹಾಜನತಾವ ವೆಡಿಪುರ ಗಿವನ್ನೇ ಮಹಾಪಾರೆ ತೆಲ್ಪೋಲಿಮ್ಮಲ ವ್ಯಾಪಾರಿಕೆ ಅತರಮಂಗ್ವೆಲ ತಮಂಗೆ ವ್ಯಾಪಾರ ಕಟಿತು ಕರಗನಿಮಟ ಮೂಲ್ಯಶಕ್ತಿ ನೆತ್ವ ವ್ಯವಸಾಯಕ್ಯ ಅತರಮಂಗ್ವೆಲ ತಮಂಗೆ ನಿಷ್ಪಾದನೆ ಕರಗನಿಮಟ ನೊಹಕಿವ ನಿಷ್ಪಾದನೆ ಸದಾ ಅವಶ್ಯ ಅಮುದ್ರವ್ಯ ನೊಮ್ಯತಿವ ಶ್ರಮ ಬಲಕಾಯ ಅಸರ್ನ ವೆಲ ಔಂಟ ಲಭಿನ ವ್ಯಾಟುಪೇನ್ ತಿಬಿನ ಜೀವನ ವ್ಯದಮ ಜೀವನ ವ್ಯದಮ ನಿಸಾ ಮೂಣದಿಮಟ ಬೇರೆ ತತ್ವ ಉದ್ಗತ ವೆಲ ಅಹಸ ಉಸಟ ನಗೆಯನ ಬಡುಮಿಲ ನಿಸಾ ಅದು ದೆಮೋಪಿಯಂಟ ತಮಂಗೆ ದರುವಂಟ ನಿಸಿ ಆಹಾರ ವೇಲಕ್ ಲಬಾಗನೀಮಟ ಲಬಾ ದೀಮಟ ಹ್ಯಕಿಯಾವ ಲಭೀನ ಬಲು ಬಲು ತನ ಸತರ ಅಗತ್ಯ ನಿರ್ಮಾಣ ವೆಮಿನ್ ಪಾವತಿ ಸ್ಯಾಮ ಪಸ್ತಿನಗ್ಗೆನ್ ಎಕ್ ಆಯಕು ನಿಸಿ ಆಕಾರೆ ಆಹಾರ ನುಗಣ್ಣ ತತ್ವ ಅದರಟ ಪತ್ವಿಲ ರೋಹಲ್ವಲ ರೋಗೀನ್ ಅಖಾಲೆ ಮಿಯದಿನವ ಬೇತ್ತೇತ್ ನೆತುವ ವೈದ್ಯವರುಂಗಿನ್ ಪಟಂಗತ್ತಹಮ ಮೇಲೆ ಸೀಲು ವೃತ್ತಿಕೆ ಅನ್ನದೆ ಇತ ಆಸನ ಬಾವಟ ಪತ್ವಿಲಾ ತಿಬಿನ ದೇಶಪಾಲಜ್ಞನ್ ವಿಸಿ ನಿತಾಮ ಸುಭವಾದಿ ಅನಾವಕಿ ಫಲಕರ್ಮಿನ್ ರಟೇ ಜನತಾವಟ ಇತಾಮ ಸುಭವಾದಿ ರೂಪ್ಯಾಮು ನತ್ತಂ ಪಿಂತೂರ್ಯಕ್ ಮಾವಪು ಜನತಾವಟ ಅತ್ತ ಸಂಗವ ಬರುವ ಜನಗತ ಕರವ ದೇಶಪಾಲನೆಯ ಕರಪು ದೇಶಪಾಲನ ಬಲೆ ಲಬಾಗತ್ತು ರಟಕ್ ತುಲ ಅದ ಮೇ ರಟೇ ಜನತಾವಟ ಸಿದುವ್ಯತಿ ಅಗತಿಯ ಗನ ಸಿಲು ದಿನ ಕಥಾ ಕರನು ಅಪೇ ಫಲವಿನಿ ಪ್ರಶ್ನೆಯ ಕೌದ ಮೇ ಕಾರಣೇಟ ವಗಕಿಯುತ್ತೆ ಅದ ಲಂಕಾವ ಪತ್ವ್ಯತಿ ತತ್ವ ಬಲುವತ್ ಅಪಿ ದಕ್ಕಿನವ ಮೀಟ ಪ್ರಧಾನ ವಶನ್ ವಗಗಿತು ಕಾಂಡ ತುನಕ್ ಸಿಟ್ನ ಅಂಕ ಏಕ ದೇಶಪಾಲಜ್ಞಾನ್ ಅಂಕ ದೇಕ ದೇಶಪಾಲಜ್ಞಾನ್ ಹಾ ಇತಾಮ ಲಂಗಿಂಗ್ ಮೆಡಕರಣ ಅಪಿ ಮೇ ಆಯ್ತ ಕೇನವ ಡೀಲಸ್ಲ ಇಮ್ಮತ್ನ ದೇಶಪಾಲನ ಮೆದಿಹತ್ ಕರುವನ್ ಸಹ ತೆರವು ಕರುವನ್ ಅವಸಾನ್ ವಶೇನ್ ಶ್ರೀಲಾಂಕಿಕ ಅಪ ಸಿರುದಿನ ಪಿಲಿಗತಿ ಚಂದ ದಾಯಕ್ಯ ಒಬತ್ ಮಮತ್ ಅತುಲು ಚಂದ ದಾಯಕ್ಯ ಅಪಿ ಬಲಮ ಕುಹಮದ ಮೇ ಖಂಡಾಯಂ ತುನ ಮೇ ತತ್ವೇಟ ವಗಕಿ ಯುತ್ತೇ ಕೇಲ ವಿಶೇಷೇನ್ ನಿಧಾಸೇನ್ ಪಸು ಲಂಕಾವ ಮೂಣ ದಿನ ದರ್ನುಮ ಆರ್ಥಿಕ ಅಗಾಧೆ ಆರ್ಥಿಕ ಖೇದವಾಚಕೆ ಮೇಯಾಯಿ ತರ್ಕ ಎತ್ತಿಬಿನ ಎಕ್ದಾಸ್ ಅಟಸಿಯ ಹೆಟಗಣಗಳು ಸಿದುನು ಕಾಫಿ ಬ್ಲೈಟ್ ನೆತ್ತಂ ಕೋಪಿ ವಸಂಗತೇದಿ ರಟಟವನು ಆರ್ಥಿಕ ಪರಿಹಾನಿಯದ ವಿಶಾಲ ನೆತ್ತಂ ಮೇ ಪರಿಹಾನಿಯದ ಕರುಣು ಕಾರಣ ತದಬಲ್ಲಿಸ ವಿಶ್ಲೇಷಣೆ ಕ್ರೀಮಟ ಅವಶ್ಯನೆ ಏವಕವಾನು ಸಹ ಅದ ಬಲುವಹಮ ಅಪಿ ದನ್ವ ಲೋಕೇ ಲೋಕೇ ಸಮಗ ತದಬಲ್ಲಿ ಸಂಬಂಧನು ಮಿನಿಸ್ ಪ್ರಜಾವಕ್ಯತಿ ಸಮ ಬಲಕಾಯಕ್ಯತಿ ಲೋಕೇಟ ಯಾಮಡ ಸೂದಾನಂ ತರುಣ್ಯನ್ ವಿಶಾಲ ಪಿರಿಸಕ್ಕೆತಿ ರಟಕಟ ಮೇ ಪತ್ವ್ಯತಿ ಪರಿಹಾನಿಯ ಇದಾ ಎಕ್ದಾ ಸಟಸೆಯ ಹೆಟೆ ದರುಣು ಪರಿಹಾನಿಟ ವಡಾ ಇತಾಮ ಬರಪತಲೈ ಮೇ ಅವ್ರದು ಹೆತ್ತವ ಹೆತ್ತಪ ಕಾಲೇ ತುಲ ವಿಶೇಷೇನ್ ನಿಧಾಸೇನ್ ಪಸು ಕಾಲೇ ತುಲ ಮೇ ರಟ ಮೆಥೆಂಡ ಗಿನೇಮ ಸಂಬಂಧೇನ್ ದೇಶಪಾಲಜ್ಞಂಟ ಅಂಗಿಲ್ಲ ದಿಕ್ಕರಣ ಏಕ ಇತಾಮ ಸಾಧಾರಣ ಮಂಗಮಿಕಿಯನ್ನು ಹೇತುವ ವರ್ತಮಾನ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಪವ ಮೇವನೋಟ ಸಿತ್ತಿನ ಮೇ ರಟೆ ದೇಶಪಾಲನ ಶ್ರೇಷ್ಠಯನ್ನಿ ದೇಶಪಾಲನೆ ತುಲ ರೆಂದುನು ಇತಾಮ ಜ್ಯೇಷ್ಠ ಇವಾಗೇಮ ಓನ್ಗೆ ಈಲಂಗ ಕಂಡಾಯಮ ಓನ್ಗಿನ ಈಲಂಗ ಕಂಡಾಯಮನ ಪಾರ್ಲಿಮೆಂಟ್ ಮಂತ್ರಿ ವರುಣ್ ಮೇ ಆಯ್ಕೆನ್ ಬಹುಮೇ ಕೌರು ತಿಹ ಕಟ್ಟಡ ಪಾರ್ಲಿಮೆಂಟ್ ರೆಂದಿಸಿತು ಆಯ ಔನ್ ಪಕ್ಷೇಕ ನತ್ತಮ್ ಆಂಡ್ವೇ ಹೋ ವಿಪಕ್ಷ ಸ್ಥಿತಿ ಅದ ಔನ್ಟ ಹ್ಯಕ್ಯಾವಕ್ ಲೈಬುಲ್ಲನೆ ರಟ ಸುಭವಾದಿ ತನಗಟ ಗೇನೇಮಟ
ඔවුන් හැමදාම කරේ ජනතාවගේ ජනප්‍රිය මතයක් අල්ලාගෙන ඒ ජනප්‍රිය මතය පෝෂණය කරමින් තමන්ගේ බලය වෙනුවෙන් කටයුතු කිරීම. මං හැම කියන්නේ හේතුව පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ ඇමතිවරුන්ගේ ජනප්‍රිය උපාය වන්නේ ප්‍රවෘත්ති සිරස්තලයක් මැවෙන කතාවක් ජනගත කරලා එහි එල්ලී තමන්ගේ වැරදි තමන්ගේ අඩුපාඩු සංගවාගෙන ජනප්‍රිය චරිතයක් බවට පත්වීම. මේට මාධ්‍ය වගකීතු බවත් මහජනතාව චෝදනා කරනවා. දැන් බලන්න මේ දේශපාලඥයන් මා අර මුලින් කී දේශපාලඥයන් අවුරුදු 25ක් 30ක් 35ක් පාර්ලිමේන්තුවේ හිටපු දේශපාලඥයන් මේ රට මෙතෙන්ට එන කාරණය දැනගෙන හිටිය එසේ නැත්නම් ඔවුන් දැන දැන ඒ පිළිබඳ ඇස්සරලා බැලුවේ නැහැ. ඊට හේතුව තමයි දේශපාලන බලය රටේ ආර්ථිකයට රටේ සමාජයට වඩා ඔවුන්ට විශාල වීම. උදාහරණ කීපයක් අපි ගමු. දැන් අපි කතා කරනවා 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව. අපි කියන්නේ 21 වෙනි ව්‍යවස්ථා සංශෝධනය නොවේ ව්‍යවස්ථාව වෙනස්වත් අපට කම් නැත මේ රටේ මිනිස්සුන්ට සාධාරණයක් සිද්ධ වෙනවා නම්. නමුත් 21ට කලින් සිදුවුණු ව්‍යවස්ථා සංශෝධනවලදී අපිට සුබවාදීව මේ රටේ ජනතාවට ආර්ථික වශයෙන් සාධාරණයක් වෙන සමාජීය වශයෙන් සාධාරණයක් වෙන ප්‍රජාතන්ත්‍රවාදී වශයෙන් සාධාරණයක් වෙන ව්‍යවස්ථා සංශෝධන කීයද තිබුණේ? මෑත කාලයේ අපි දැක්කා 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනය. එක් පුද්ගලයෙකුට හැකි වාර ගන්න ජනාධිපති වීමට හැකි තනි පුද්ගලයෙකුට තමන්ට රිසිසේ රටේ ඕනිම ක්‍රමයකට ඕනිම දෙයකට බලපෑම් කරන්න පුළුවන් පරිසරයක් හැදුවා මේ 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ. එදා 18ට අත් දෙකම උස්සපු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් ඇමතිවරුන් අදත් මේ පාර්ලිමේන්තුවේ සිටිනවා. වසරකට ටිකක් වැඩි කාලයකට ඉහතදී 2020 මහ මැතිවරණයෙන් පසු ගෝඨාභය රාජපක්ෂ මහත්මයාටත් රාජපක්ෂ පවුලටත් 3-2 බලයක් කරහා මේ මන්ත්‍රී කණ්ඩායම්ම 20ට අතවැසවුවා. 3-2ක් ඔවුන් ලබා දුන්නේ. එහි ප්‍රතිඵල අද අපි අත්විඳිනවා. ඒ වගේම මේ වන විට ඒ 20ට අත උස්සපු මන්ත්‍රීලා 21 ගැන කතා කරනවා. යම් ප්‍රමාණයක් ඉතාම සුළු ප්‍රමාණයක් අවංකව මේ ගැන කතා කළද අපට සාධාරණ සැකයක් තිබෙනවා. මේ 20ට අත් උස්සපු දේශපාලඥයන් අද 21 ගැන කතා කරන්නේ ඇත්තටම අවංක භාවයෙන්. එදා 20 වැරද්දක් නොදුටු ඔවුන් අද 20 ගැන වැරදි කතා කරනවා. මේ දේශපාලඥයන් මේ රට රැවට්ටු එක් කාරණාවක් පමණයි. මේ ආකාරය අපිට කාරණා ගණනාවක් කතා කරන්න පුළුවන්. රවටා රටක් වට්ටපු දේශපාලඥයන් අදත් පාර්ලිමේන්තුවේ සිටිනවා. අපි දන්නවා පහුගිය මාස දෙක තුල මේ තරුණ අරගලය තුලින් මේ රටේ දේශපාලන නිර්වත්කම එළියට ආවා. ඒ එසේ තිබියදීත් මේ රටට ඉතාම අගතියක් කරපු ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයා ඉල්ලා අස්වීමට හෝ දුරේ අත්හැර යාමට සූදානම් නැහැ. මේ තුල රටේ වර්තමාන තත්ත්වය ඉතාම නරක අතට හැරමින් පවතිනවා. ජනතාව තුළ විශ්වාසය නැතිවමින් පවතිනවා. ඔවුන්ගේ සංවේදිතා අඩුවමින් පවතිනවා. අද ඔවුන් එදිනෙදා ජීවිතය ගැට ගහගන්නේ ඉතාම දැරෑරුම් පරිසරයක් තුළ. මහජනතාව ශ්‍රී ලාංකිකයා කියන්නේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවත් වෙනකන් අපිට ජාත්‍යන්තරයෙන් සහයෝගයක් ලැබෙන්නේ නැති වෙයි. මේ සැකය අද ලොකු කුඩා හැමට තියෙන කාරණයක්. නමුත් ගෝඨාභය රාජපක්ෂ ජනාධිපති තමන්ගේ වැරදි තේරුම් ගනීවිද? ඔහුගේ වැරදි ඔහුට තේරුම් කර දීමට මෙරට ජ්‍යෙෂ්ඨ දේශපාලඥයන්ට හැකියාව ලැබේවිද? පාර්ලිමේන්තුවේ මේ නටන නාඩගම් දැන්වත් ඉවර කරලා මේ රටේ ජනතාවට සාධාරණයක් ඉෂ්ට කරයිද? මේක අපට තිබෙන ප්‍රශ්නයක්. ඒ වගේම දේශපාලන මැදිහත්කරුවන් තරවකරුවන් හැම ඡන්දයකදීම ඔවුන් තමයි මේ දේශපාලන පිල්මාරු දේශපාලන පක්ෂ කැඩීම් අලුත් දේශපාලන පක්ෂ හැදීම් කියන කර්තාවල නිරත වුණේ. ඔවුන් තමයි ලන්සුව තියන්නේ. එහි ප්‍රතිඵලයක් අද අපි දකිනවා. දේශපාලන ඩීල් වලට අවශ්‍ය මුදල් සොයලා දෙන මාර්ගය හදන්නේ. ඔවුන් කරන්නේ කුමක්ද? දේශපාලඥයන්ට අවශ්‍ය පරිදි මහජනතාවගේ මනස වෙනස් කරලා ඒ වෙනුවෙන් සන්තෝෂමක් ලබා ගැනීම. කුමක්ද සන්තෝෂම? තමන්ට අවශ්‍ය ටෙන්ඩර්, තමන්ට අවශ්‍ය ව්‍යාපාර පුළුල් කර ගැනීම සහ ඒ හරහා තමන්ට අවශ්‍ය මුදල් රිසිසේ හම්බ කර ගැනීම. මේ තරවකරුවන් මේ මැදිහත්කරුවන් රටේ සුබසිද්ධිය තකා මැදිහත් භාවයක් දැක්වුවා නම් මැදිහත් වුණා නම් අද මේ රට මෙතෙන්ද වැටෙන්නේ නැහැ. මේ මැදිහත්කරුවන්ට පුළුවන් පක්ෂ කඩන්න, මේ මැදිහත්කරුවන්ට පුළුවන් පක්ෂ හදන්න, මේ මැදිහත්කරුවන්ට පුළුවන් රටේ ජනාධිපතිට කියන්න බදු පනවන්න එපා. මේ මැදිහත්කරුවන්ට පුළුවන් මේ රටේ කොරෝනා සමය අපි දැක්කා ජනතාවට
ඇන්ටිජන් සහ මේ PCR කොහොමද ලබා දුන්නේ කියලා. අපි දැක්කා සීනි හාල් හරහා පොල් තෙල් හරහා කොහොමද මේ වංචා සිද්ධ වුනේ. මේ මැදිහත් කරුවන්ගේ කාර්යභාරය තමයි දේශපාලඥයන්ට රිසිසේ ආර්ථිකය තුලින් නැත්නම් මේ රට තුලම මුදල් හොයාගෙන ජනතාව හුරාකාහෝ ඒ මුදල් දේශපාලන පක්ෂවලට සහ දේශපාලඥයන්ගේ අතරපත් කරලා දේශපාලන ඩීල් ඇති කිරීම. මෙසේ මැදිහත් වුණු අය අපි දකිනවා යම් යම් අවස්ථාවල දැන් කනස්සල්ලයට පත් වෙනවා කිඹුල් කඳුළු සලමින්. ඔවුනුත් මේ තත්ත්වයට වග කිව යුතුයි. ලෝකයේ සාක්ෂරතාවයෙන් ඉහළම රටක් විදිහට තමයි ලංකාව ගණන් ගන්නෙ. 96%, 98%ක් පමණ කියලා අපි විශ්වාස කරනවා. එහෙව් සාක්ෂරතාවයක් ඇති කියවන්න ලියන්න හැකියාව තිබෙන රටක ජනතාව හරි දේශපාලන තීන්දුව తీරන ගත්තාද වැරදි තීන්දුව తీරන ගත්තාද කියන කාරණයක් අපිට මෙහෙදී මතක් කරන්න සිද්ධ වෙනවා. මාර මුලින් කී පරිදි මේ ඡන්දදායකයා දේශපාලඥයාගේ හෝ තරවකරුවන්ගේ මේ රැවටිල්ලට රැවටිලා ඇත්ත දැනගෙනත් ඇත්ත තොරතුරු Tamanට සොයා ගැනීමට හැකියාව තිබිලත් ඡන්දය පාවිච්චි කිරීමේදී ඉතාම වැරදි තීන්දුව తీරන අරගෙන තිබෙනවා. එනිසා ඡන්දදායකයාත් මේ රටේ මේ තත්ත්වයට වගකීමක් බාරගත් යුතුයි මා සහ අපගේ කණ්ඩායමද ඇතුළුව. එසේනම් ඉදිරියේදී අපිට සිද්ධ වෙනවා මේ යථාර්ථය පිළිබඳව අවංකව සොයා බලන්න අවංකව කතා බහ කරන්න සංවාදයේ නියැලෙන්නට. ගලවන්න බැරි වෙච්ච රාමු ගලවපු වෙලාවේ අලුත් රාමුවක් අලුත් ආර්ථික ක්‍රමවේදයක් අලුත් සමාජයක් නිර්මාණය කර ගැනීමට අපට හැකියාව ලැබී තිබෙනවා. From කලම්බතුලින් අපි බලාපොරොත්තු වන්නේ මේ සඳහා අපට හැකි උපරිමයෙන් සමාදම් වීම.